අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලට නොටිෆිකේෂන් එකක් ආවහම එජ් එකේ ලයිට් එකක් දාගෙන ඒක ලස්සනට ඩිසයින් කරන විදිහක් කියලා දෙන්න තමයි යන්නේ. ඉස්සෙල්ලාම Play Store එකට ගිහිල්ලා always on edge කියලා ටයිප් කරන්න ඕනේ. එතකොට ඔන්න ඔයාලට මෙන්න මේ ඇප් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මම දැන්ටමත් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න නිසා ඕපන් දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක ඔයාලට කියව ගන්න පුළුවන්. ඊට පස්සේ agree දෙන්න. ඊට පස්සේ මේකේ තියෙනවා settings ටිකක්. මේක අපේ ෆෝන් එකේ settings නෙමෙයි. මේ app එකේ settings. මෙතන තියෙනවා lightning settings කියලා. ඔයාලා lightning settings කියන එකට දෙන්න. ඊට පස්සේ enable edge lightning කියලා තියෙනවා. ඒක off වෙලා තියෙනවා නම් on කරගන්න. ඊට පස්සේ ඔයාලට එජ් එකේ ස්ටයිල් එක අහනවා. ඒකෙන් ඔයාලට පේනවා දැන් මගේ මෙන්න මේ දිගට ෆෝන් එකේ වටේටම යනවා. කැමති විදිහට දාගන්න පුළුවන් LED. ඔයාලට පේනවා එක එක රවුන්ඩ් කරකිනවා. follow, sparkle, expression, pulse, flicker, warm, stable, save, power use. මම දාගන්නවා tides කියන එක. ඊට පස්සේ lightning mode කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට මේ දෙකෙන් කැමති එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ edge color amount එනවා. rainbow දාගන්නත් පුළුවන්. rainbow එක ලස්සනයි. 1 color 2 color එක පාටක් දාගන්නත් පුළුවන්. පාට දෙකක් දාගන්නත් පුළුවන්. පාට තුනක් දාගන්නත් පුළුවන්. දැන් මම ඔයාලට පෙන්නන්නම් පාට තුනක් දාගෙන. ඔයාලට පේනවා දැන් මෙතන උඩ එජ් එකේ පාට වෙනස් වුණා. ඊට පස්සේ lightning effect දාගන්න පුළුවන්. glow dash මම glow එකට දාගන්නවා. ස්පීඩ් එක අපිට වැඩි කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ස්පීඩ් එක අඩු කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේකේ thickness එක වැඩි කරගන්න පුළුවන්. මගේ 4 තියෙන්නේ. ඔයාලට පේනවා දැන් මම වැඩි කරාම මේකේ thickness එක වැඩි වෙනවා. අඩු කරාම අඩු වෙනවා. මම 10ට දාගන්නවා. ඊට පස්සේ top corner, bottom corners එහෙම ඔයාලට දාගන්න පුළුවන් කැමති එකක්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ අන්තිමට save කියන බටන් එක දෙන්න. නිකන් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට notification එකක් ආවහම edge එක මෙන්න මේ විදිහට කලින් තිබ්බා වගේම ඔයාලට edge එකෙන් පෙන්නනවා. එහෙනම් අදට මම මේ වීඩියෝ එකෙන් යන්නම්. ආයි තව වීඩියෝ එකකින්